70 watt මොනෝ අවුට්පුට් එකක් තියෙන ඔඩියෝ මොඩියුල් එකක්. මේකට 12 වෝල්ට් බැටරියක් ගහලා ඔයගොල්ලන්ට චාර්ජ් කරන්න පුළුවන්. ඒ වගේම 15 වෝල්ට් පවර් සප්ලයි එකක් දෙන්න පුළුවන්. කැරෝකේ පහසුකම වගේම FM, Bluetooth, USB, SD card කියන පහසුකමුත් මේකෙදි ඔයගොල්ලන්ට ලැබෙනවා. ඒ වගේම මේකත් එක්ක මේ වගේ ලොකු රිමෝට් එකක් හම්බ වෙනවා. මේකේ වයර් කේබල් ටික ඔයගොල්ලන්ට හම්බ වෙනවා. මොඩියුල් එකේ බෑක් සයිඩ් එක පෙන්නුවොත් මේ තියෙන්නේ ස්පීකර් අවුට් එක. මෙතන තියෙන වයර්ලස් මයික්, ඔයගොල්ලන්ට ඕන වයර්ලස් මයික් එකක් සම්බන්ධ කරන්න පුළුවන්. මෙතන තියෙන පවර් සප්ලයි එක. මෙතන තියෙන බැටරි එක. ගිටාර් ඉන්පුට් එක, මයික් ඉන්පුට් එක. ඒ වගේම ඔඩියෝ ඉන් එකකුත් ඔයගොල්ලන්ට දීලා තියෙනවා. මේක ඔයගොල්ලන්ට ඕන නම් අලුතෙන් යුනිට් එකක් හදන්න හරි තියෙන එකක් මොඩිෆයි කරන්න හරි මේකෙන් පුළුවන්.